ප්‍රාතිහාර්ය පානා දෙවි සමිඳානනේ, ප්‍රාතිහාර්යයක් කරන්න මා දිවියේ. අපි හැමෝටම ජීවිතේ ප්‍රාතිහාර්යයක් අවශ්‍යයි. ස්වාමීන් හස්තේ. ඇයි අපි ජීවත් වෙන්නේ අසරණකම්, අමාරුකම් සහ වේදනාකාරී අත්දැකීම් එක්ක. නමුත් කලබල වෙන්න කාරි නෑ. සැනසීමට කරුණක් තියෙනවා. ස්වාමීන් වහන්සේ මතේ 11:28 කියනවා, වෙහෙසෙන බර ඔසවන සියල්ලෙනි මා වෙත එන්න, මං ඔබට සහනය දෙන්නම්. ඒ සැනසීමේ උල්පත වන ස්වාමීන් වහන්සේගේ පාමුල යාඥාව තුළ ඒකරාශී වෙන්න අපිට ලස්සන අවස්ථාවක් තියෙනවා. මාසේ හැම අවසාන සිකුරාදාවකම දලුපත දේවස්ථාන භූමියේ. ඒ තමයි මාසේ අවසාන සිකුරාදා රාත්‍රී 7 ඉඳන් 8:30 දක්වා පවත්වනු ලබන කුරුස අභියස යාඥා මෙහෙය. එන්න. අපි යාඥාව තුළ ඒකරාශී වෙලා ස්වාමීන් වහන්සේට ප්‍රශංසා කරලා, දේව වචනයට ඇහුම්කන් දීලා, ස්වාමීන් වහන්සේට අපි අසරණකම ඔප්පු කරලා උන්වහන්සේගෙන්ම ලැබෙන සැනසීම අත්දකිමු. එහෙනම් අපි හම්බෙමු. මාසේ අවසාන සිකුරාදා රාත්‍රී 7ට දලුපත දේවස්ථාන භූමියේ.